LSC හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනත් තියෙන්නේ ඔයාගේ Facebook page එක කොහොමද permanentම delete කරලා දාන්නේ. ඉතින් අපි වීඩියෝ එකට සෙට් වෙමු. අනිවාර්යයෙන්ම LSC හෂාබ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා මේ වීඩියෝ එකටත් like එකක් දාලා comment එකක් දාලා අපි වීඩියෝ එකත් එක්ක එහෙනම් සෙට් වෙමු. ඉතින් යාළුවනේ මුලින්ම අපි ඔයාගේ browser එකෙන් log වෙලා මෙන්න මේ විදිහට ඔයාගේ Facebook account එකට log වෙන්න. ඒ log වුණාට පස්සේ ඉතින් මම තවත් දෙයක් කියන්න ඕන LSC හෂාබ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මොකද YouTube Facebook ඔලින් බිස්නස් කරන ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ රාශියක් ටියුටෝරියල් විදියට මම ප්ලේලිස්ට් එකක් කරා මේ මගේ YouTube channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා මට සහයෝගයක් දෙන ගමන් ඔයාලත් මගේ දැනුම ලබා ගන්න. ඉතින් යාළුවනේ මේ Facebook වල බිස්නස් කරන ගොඩක් කට්ටියට මම ගොඩක් වැදගත් වෙන Facebook page හදන හැටි, marketplace එකේ sale කරන හැටි, boosting කරන හැටි, ඒ වගේ ගොඩක් videos මම මේ මගේ page එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ බලලා ඒ වීඩියෝ එක set වෙන්න අනිවාර්යයෙන්ම ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වැඩිම කතා නැතුව අපි මේ වීඩියෝ එක පටන් ගමු. එහෙනම් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට browser එකට ඔයාගේ log වෙලා මෙන්න මේ විදිහට Facebook page එකට ඔයාලට එන්න. ඒ ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන වම් අත පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් settings කියලා icon එකක් තියෙනවා. මෙන්න මෙතන personal dashboard, ඒ වගේම ad center, create ad, ඊට පස්සේ settings කියන option එක ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මෙන්න මෙතන settings කියන option එක උඩ click කරන්න. ඉතින් අපි මේ කරන්න හදන්නේ අපේ Facebook ගිණුම අපි delete කරලා permanentම delete කරලා දාන්නේ කොහොමද කියන එක තමයි මේ බලාගන්නේ. ඉතින් යාළුවනේ ඔයා අර විදිහට click කරලා ආපුවාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක් ඔයාගේ PC එකේ එහෙම නැත්නම් phone එකේනොත් මේ දේ මේ විදිහටම තමයි කරන්නේ. මේ settings ටික මේ විදිහටම තමයි යාළුවනේ හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් LSC හෂාබ්‍රෝ privacy, new page experiment, notification, link account, support inbox, video වගේ දෙයක් එක්ක මෙන්න මේ වගේ general page settings වගේ එකක් ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ privacy කියන option එක උඩ ඔයා ඊළඟට ඔයා click කරන්න ඕන මෙන්න මේ privacy කියන option එක උඩ. මෙන්න මේ විදිහට privacy කියන option එක උඩ ඔයා click කරන්න යාළුවනේ. ඒ click කරපුවාම ඔයාට loading එකක් ඇවිල්ලා මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් privacy Facebook page information කියලා option එකකුත්, page and tagging, publish post, login, story, මෙන්න මේ වගේ page එකක්. ඉතින් යාළුවනේ මම තවත් දෙයක් කියන්න ඕන මේකට කලින් මම මේ කරන්නේ 2023 Facebook Meta එක අප්ඩේට් වුණාට පස්සේ කොහොමද අලුතෙන් මේ විදිහට අපි permanentම delete කරගන්නේ. ඉතින් යාළුවනේ ගොඩක් settings වෙනස් වෙලා තියෙනවා මේ Meta එක අලුතෙන් අප්ඩේට් වුණාට පස්සේ. ඉතින් මම ඒ අලුත් අප්ඩේට් වලින් ලබාගත්තු වීඩියෝ තමයි මම ගොඩාක්ම මගේ page එකේ දාලා තියෙන්නේ. ඒ හින්දා ඔයාලට කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාගේ පරණ විදිහට වා කරපු කෙනෙක් වුණත් අලුත් විදිහට කරපු කෙනෙක් වුණත් මේ වීඩියෝ වලින් ඔයාට අනිවාර්යයෙන්ම මේක කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ privacy කියන option එක උඩ click කරපුවාම ඔයාට මේ වගේ interface එකක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ එතන ඔයාට බලා ගන්න පුළුවන් Facebook page information කියන option එක. මෙන්න මේ option එකට ආපුවාම ඔයාට පේනවා page information කියන option එක තියෙනවා. ඊට පස්සේ page
access page information, transfer copy of your information, download profile information, active log, manage page information, deactivate and delete option. මෙන්න අපිට යාළුවනේ වැදගත්ම option එක තමයි මෙතන තියෙන්නේ. මෙතන මෙයාලා කියනවා temporary delete or permanent delete your page කියන option එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් අපිට view කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු යාළුවනේ ඊළඟට මේක view කරලා මොකද්ද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයා මේක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාගේ profile එක ඔයාගේ මේවා එක මේ විදිහට අලුත් ඉන්ටර්ෆේස් එකකට ඇවිල්ලා delete or delete your Facebook page කියන option එක මෙතනින් ලබා දෙනවා. ඉතින් යාළුවනේ කියන්න ඕන deactivate page කියලා කියන්නේ මේක deactivate කරලා ඔයාට තියන්න පුළුවන්. ඒ කියන්නේ හැමදේම අයින් කරලා දාලා මේක temporary ඔයාට දවස් 30ක් වගේ කාලයකට මේ account එක කාටවත් පෙන්වන්න නැතුව තියාගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ deactivate කියන page එකෙන්. එතකොට ඔයා හිතන්න ඔයාට මේක සදාටම අයින් කරලා දාන්න. ඒ කියන්නේ Facebook එකෙන් කවදාවත් ආයෙත් අපිට අවශ්‍ය නැහැ කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ option එක හරහා ඔයා delete කරන්න. ඉතින් ඒ option එක හරහා delete කරද්දි මෙන්න මේක උඩ click එක දාන්න. එහෙම නැත්නම් මේක උඩ click එක දාන්න. ඒ deactivate කියන්නේ ඔයාට මේ page deactivate කරොත් ඔයාට අනිවාර්යයෙන්ම මේ page එක නැවත ලබා ගන්න පුළුවන්. හැබැයි delete කරොත් ඔයාට මේ page එක ආයෙ ලබා ගන්න කොහොමවත් බෑ. ඉතින් මෙන්න මෙතන delete page කියන option එක උඩ දීලා continue කියන option එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන එයාලා දෙනවා permanent delete කරනකොට download your information. ඔයාට ඕන නම් මෙතනින් download කරන්න පුළුවන් ඔයාගේ information. transfer of copy your information. මෙන්න මේ විදිහට transfer කරගන්නත් පුළුවන්. edit admin settings කියලා option එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට ඒ ටිකත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ නැවත මේක continue කියන option එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට before you permanent delete you please enter your password කියන option එක දෙනවා. මෙන්න මෙතනට ඔයාගේ හරියටම හරියන page එකට ගැලපෙන password එක දීලා මෙන්න මෙතනින් continue කියන option එක දෙන්න. එතකොට ඔයාගේ page එක සදාටම නැත්තම් හැමදාටම Facebook එකෙන් delete වෙලා යනවා. ඉතින් යාළුවනේ මම ඒක දැන් කරන්නේ මම ඔයාලට මේක example එකක් විදිහට පෙන්වුවේ. මොකද මේක මගේ Facebook account එකනේ. ඒ හින්දා මම මේක කරන්නේ ඔයාට කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ option වලට අනුකූලව කරන්න. මේ 2023 අලුත් update එකත් එක්ක තියෙන option කීපේ තමයි මම මේ පෙන්වුවේ මේ permanentම delete කරන විදිය. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකකින් ඔයා දැනුමට යමක් ගත්තා නම් අනිවාර්යයෙන්ම LSC හෂා බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා මේ වීඩියෝ එකටත් like එකක් දාලා comment එකක් දාලා ඔයාගේ යාළුවන් නොදන්න යාළුවෝ අතරත් මේ වීඩියෝ එක share කරලා මට සහයෝගයක් දෙන ගමන් ඔයාලා මගේ දැනුමත් ලබා ගන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉදිරි දිනයකදී හමු වෙමු. ඔයාලට සුබ දවසක්.